සුබ දවසක් කියලා ඔන්න ගයිස් අදත් ඔයගොල්ලෝ පිළිගන්නවා Forex FX channel එකෙන් ගේන education content එකක් එක්ක තමයි අදත් මේ සතිය එකතු වෙන්නේ. මම හිතුවා අද කතා කරන්න ඕනි කියලා ගොඩක්ම වැදගත් වෙයි කියලා හිතෙන topic එකක්. අපි බලමු මොකක්ද කියලා ඒක. ඒක තමයි guys financial condition එකක් කියන්නේ මොකක්ද කියන එක. මේ ගැන යම්කිසි අවබෝධයක් දෙන්න ඕනි කියලා හිතුවා. මොකද traders ලා විදිහට අපි මේ ගැන අනිවාර්යයෙන්ම දැනගන්න ඕනි මොන trading strategy එක use කරත් මොන ඇසෙට් එක යූස් කරත් අපි මෙන්න මේ කන්ටෙන්ට් එක ගැන නොලෙජ් එකක් තිබුණොත් අපිට පුළුවන් මාකට් එකේ රිලීස් වෙන ඩේටාත් එක්ක හොඳ අයිඩියා එකක් ගන්න ඉකොනොමි එකට මොන වගේ කන්ඩිෂන් එකක් වෙයිද කියන එක. එතකොට ෆයිනෑන්ෂියල් කන්ඩිෂන් එකක් කියන්නේ මොකක්ද කියලා අපි පොඩ්ඩක් බලමු. Financial conditions refers to the overall health and stability of an individual organizations or economy in terms of its financial well-being. ෆයිනෑන්ෂියල් කන්ඩිෂන් එකක් කියන්නේ මේකෙන් රිෆර් කරන්නේ එතකොට guys overall economy health එක. ඒත් එක්කම individually ගත්තාම යම්කිසි organization එකක් වෙන්න පුළුවන්, country එකක් වෙන්න පුළුවන්, economy එකක් වෙන්න පුළුවන්. මෙන්න මේ category වල health එක මනින්නේ financial condition එකෙන්. අපි බලමු මේවට මොන වගේ දේවල්ද අයිති වෙන්නේ කියන එක. එතකොට මෙතන indicate කරලා තියෙනවා it assess various factors such as assets, liabilities, cash flow, debts levels, income expenses, profitability, liquidity and solvency. එතකොට guys details විදිහට ගත්තාම මේකට අයිති වෙන්නේ ගොඩක් වෙලාවට assets කියන්නේ වත්කම්, liabilities කියන්නේ වගකීම් වලට. එතකොට cash flows ගත්තාම cash කොහොමද flow වෙලා තියෙන්නේ? ඒත් වගේම debts levels ණය මට්ටම් කොහොමද තියෙන්නේ? ඒත් එකම income එක වියදම්, ඒත් එකම profitability එක, liquidity and solvency කියන්නේ මේ දෙකම එකක් විදිහට ගන්න පුළුවන්. ඒක තමයි ද්‍රවශීලතාවය සරලව කිව්වොත්. ඒ කියන්නේ liquidity එකක් කියලා සරලව අදහස් කරන්නේ market එකේ cash වලට. එතකොට මෙන්න මේ දේවල් තමයි මෙන්න මේ financial condition එකෙන් measure කරන්නේ. එතකොට අපි අනිවාර්යයෙන්ම අවධානයෙන් ඉන්න ඕනි දෙයක් තමයි මෙන්න මේ සම්බන්ධ යම්කිසි මොනවා හරි news එකක් හරි update එකක් හරි ආවොත් ඒක කොහොමද impact වෙන්නේ කියන එක ඕගලන්ට මේ වීඩියෝ එකෙන් පස්සේ හොඳ idea එකක් ගන්න පුළුවන්. එතකොට අපි බලමු the financial condition has increased. It typically means that the overall financial health and stability of an individual organization or economy has improved. There could be several factors contributing to this increase in financial condition. එතකොට රටක financial condition එක increase වෙනකොට ගොඩක් වෙලාවට overall economic health එක හොඳට perform කරනවා. මොකද ඒක ගොඩක් ලොකු රීසන් එකක් වෙනවා ඒ දෙයට. ඒත් එක්කම තමයි guys තව මේන්ම දේවල් ටිකක් ඕනේ අපි ට්‍රේඩර්ස්ලා විදියට ફોකස් කරන්න. මම මේ වීඩියෝ එකෙන් මේක තමයි ඉන්ඩිකේට් කරන්න ප්‍රධානම හේතුව වෙන්නේ. එතකොට අපි බලමු මොනවද ඒ කැටගරිස් කියලා. එතකොට පළවෙනි එක තමයි improved profitability. එතකොට මේ financial condition එක හොඳට perform කරනවා කියන්නේ ඒක profitability එකට ගොඩක්ම රීසන් එකක් වෙනවා. එතකොට මෙතන තියෙනවා higher revenues or reduced expenses. revenues ආදායම් වැඩි වෙලා expenses අඩු වෙන්න reason එකක් වෙනවා මේ financial condition එක හොඳට improve කරනවා කියන්නේ. එතකොට ඒක result එකක් විදිහට අපිට idea එකක් ගන්න පුළුවන් මේගොල්ලන්ගේ profitability එකට ඒක ලොකු හේතුවක් වෙනවා කියන එක. මොකද financial performance ගත්තාම එතකොට financial condition එක හොඳට perform කරනවා කියන්නේ මේගොල්ලන්ගේ profitability එකත් increase වෙන්න reason එකක් වෙනවා. ඒත් එක්කම දෙවෙනි එක විදිහට ගත්තාම ගන්න පුළුවන් currency demand එක. ඒ වගේම strength එක. අපි බලමු financial conditions may attract foreign investors to seeking better investment opportunities, such as there could be an increased demand for the US currency as investors seek to invest in US assets such as stocks, bonds or real estates. එතකොට උදාහරණයක් විදිහට US currency එක ගත්තාම US economy එකේ financial condition එක හොඳට perform කරනවා කියන්නේ ඒක foreign investors ලාගේ attraction එකට ලොකු reason එකක් වෙනවා. එතකොට ලොකු opportunities ටිකක් එනවා economy එකට. එතකොට investors ලා ගොඩක් වෙලාවට investments කරනවා. ඒත් එක්ක මේගොල්ලන්ගේ asset purchasing කරනවා. එතකොට stocks වලට invest කරනවා. ඒත් එක්කම bonds වලට හොඳ demand එකක් එනවා. එතකොට දෙවෙනි reason එකක් විදිහට අපිට ගන්න පුළුවන් financial condition එක හොඳට perform කරාම වෙන්න තියෙන fact එකක් විදිහට මෙන්න මේ reason එක. ඊළඟ එක තමයි guys මම indicate කරලා දින මෙතන increased cash flow කියන එක.
A positive changes in cash flow indicates the more money is coming into the entity than going out, providing greater liquidity and financial flexibility. එතකොට cash flow එක වැඩි වෙනවා කියන්නේ ගොඩක් වෙලාවට liquidity එක increase වෙනවා. එතකොට මුදල් සංසරණය වෙන speed එක වැඩි වෙනවා. ඒ වගේම economy එකට මුදල් එන ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට cash flow එක increase වෙන්නත් මෙන්න මේ financial condition එක ලොකු reason එකක් වෙනවා. ඊළඟ එක තමයි reduction in debt levels. එක තමයි ප්‍රධානම දේ. මේක ගොඩක්ම වැදගත් දෙයක්. එතකොට මේගොල්ලන්ගේ යම්කිසි ඉකොනොමි එකක තියෙන ණය සීමාව අඩු කරගන්න. ලොකුම රීසන් එකක් වෙනවා මේ financial condition කියන එක. අපි බලමු if there has been a decrease in the amount of outstanding debt or liabilities, it suggests that the entity has successfully managed its obligations and improved its solvency. එතකොට guys debt amount එක decrease වෙනවා කියන්නේ ඒක ගොඩක්ම economy එකට positive විදිහට තමයි impact වෙන්නේ. ඔයගලන්ට පැහැදිලිම මෑතකදී ගන්න පුළුවන් උදාහරණ විදිහට US debt ceiling issue එක මතක ඇති. එතකොට USA වල financial condition එක හොඳට perform කරනවා කියන්නේ එතකොට ඒගොල්ලන්ගේ debt levels අඩු වෙන්න මේක reason එකක් වෙනවා. ඒත් එක්කම තව impact එකක් විදිහට lowering interest rates ගන්න පුළුවන්. එතකොට මේක වෙන්නේ ගොඩක් වෙලාවට financial conditions ease කරද්දී එතකොට interest අඩු වෙනවා. එතකොට මේ interest අඩුවීමත් එක්ක මේගොල්ලන්ගේ businesses වලට ලොකු involvement එකක් වෙනවා. මොකද අලුතෙන් business වලට ණය ගන්නවා. ඒත් එක්කම economy activities perform කරන්න ගොඩක් business investment economy එකට එනවා. ඒත් එක්කම consumer spending වල වැඩිවීමකුත් බලා ගන්න පුළුවන්. එහෙම ගත්තාම overall economic growth එකට මේ හැම දෙයක්ම reason එකක් වෙනවා. එතකොට අපි අවධානයෙන් ඉන්න ඕනි දෙයක් තමයි මෙන්න මේ financial condition එක impact වෙන විදිහ තමයි මම මේගොල්ලන්ට මෙතන පෙන්වුවේ. එතකොට අපි market updates එක්ක alert එකේ ඉන්න ඕනි. current economic condition එකත් එක්ක මේ දේවල් වලින් මොන වගේ sections වලටද මොන බලපෑමක් වෙන්නේ කියන එක. එතකොට ඒකෙන් අපිට idea එකක් ගන්න පුළුවන් economy එකේ performance කොහොමද බලා ගන්න පුළුවන් කියන එක. එතකොට මම ඔයගලන්ට පෙන්නන්නම් අපිට ගන්න පුළුවන් හොඳම example එකක් තමයි දැන් මේ ඊයේ release වුණ data එකක් මම ඔයගලන්ට පෙන්නන්නම්. ඔයගලන්ට පේනවා ඇති මෙතන US financial conditions ගත්තාම මෙතන Bloomberg financial conditions මෙතන expect කරනවා මෙතන මේගොල්ලන්ගේ 0.3 වලට වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ ගොඩක් වෙලාට මේක positive විදිහට තමයි USD එකට impact උනේ. මොකද මේගොල්ලන්ගේ තිබිච්ච debt ceiling issue එකත් එක්ක investors ලට ඇතිවෙච්ච panic එක මේ releasement එකත් එක්ක ගොඩක් දුරට අඩු වුණා. ඒත් එක්කම USD වලට demand එකක් ආවා. economic indicators නෙමෙයි guys, අපි හැම වෙලේම follow කරන්න ඕනි market data. මොකද economic calendar එකේ release වෙන event එකකින් අපිට economy එකක් measure කරන්න බෑ. අපිට ඒකෙන් පුළුවන් volatile එකට impact එකක් වෙන්නේ කොහොමද කියන බලන්න විතරයි. ඒ නිසා තමයි ගොඩක් වෙලාවට මේ updates ගේන්නේ. මේ වගේ දෙයක් ඉස්සරහට ඕගලන්ට market එකකින් අහන්න හම්බුනොත් එතකොට ඕගලන්ට යම්කිසි idea එකක් එනවා. මෙන්න මේ දෙයක් මෙහෙම වුණොත් මේ විදිහට තමයි economy එකට impact වෙන්නේ කියන එක. ඒ නිසා තමයි මේ ගොඩක් වෙලාවට මේ education contents මම ඔයගලන්ට අරන් ඉන්නේ. එතකොට ඊළඟට release වෙච්ච data එකක් පෙන්නන මේ 23 වෙනිදා release වුණා. ඔයගලන්ට පේනවා මෙතන Janet Yellen sees bank earnings pressures merges after March crisis. එතකොට මෙයා කියලා තිබුණේ she doesn't see huge threat but comments shows regulators bracing for turbulence. දැන් ගොඩක් කට්ටිය හිතාගෙන ඉන්නවා මේ debt ceiling issue එකත් එක්ක මේ US වල banking වල ලොකු ප්‍රශ්නයක් මේ දවස්වල තියෙනවා කියන එක. එතකොට මේ comments වලින් ඒ වගේම දැන් release වෙලා තියෙන මේ data වලින් බැලුවහම පේන්නේ මේගොල්ලන්ගේ financial condition එක හොඳ performance එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ දැන් තියෙන දත්තත් එක්ක. එතකොට ඒකයි කියන්නේ ගොඩක් වෙලාට අවධානයෙන් ඉන්න කියලා මේ updates කොහොමද release වෙන්නේ කියන එක. මොකද ඒකෙන් idea එක ගන්න ඕනි impact වෙන්නේ කොහොමද කියන එක economy එකට. එතකොට අපිට පුළුවන් හොඳ confidence එකකින් මොකක් හරි position trade එකකට හරි swing trade එකකට හරි enter වෙලා එතකොට events වල වෙන impact එකත් එක්ක continue කරන් යන්න. එතකොට මේ දෙක තමයි reasonම example එක ඔයගලන්ට ගන්න පුළුවන්.
එතකොට ඔයගලන්ට පැහැදිලි ඇති ෆයිනෑන්ෂල් කන්ඩිෂන් එක කොච්චර ඉම්පෝර්ටන්ට්ද කියලා ඉකොනොමි එකකට. ඒත් එක්කම මෙතන ගත්තාම DXY එකට බලා ගන්න පුළුවන් වුණා. DXY එකට හොඳ බුලිස් ප්‍රෙෂර් එකක් ආව මේ ඔයගලන්ට බලන්න පුළුවන්. එතකොට මේ රිලීස්මන්ට් එක රිලීස් වුණේ ජූනි 22 වෙනිදා 10 ගානකට. එතකොට බලා ගන්න පුළුවන් වෙනවා ඔයගලන්ට US ඉකොනොමි එකේ රිලීස් වෙච්ච ඩේටාත් එක්ක ඒ වගේම 22 වෙනිදා ස්පීචස් වලින් දුන්න ඉන්ඩිකේෂන් උත් එක්ක මේ ඔක්කොම කම්බයින් කරගෙන අපිට හොඳ ට්‍රේඩ් එකක් ගන්න පුළුවන් වුණා. එතකොට මෙතන වීක් හොඳ ස්ට්‍රොං සපෝට් සෝන් එකකින් තමයි මේ ප්‍රයිස් එක බවුන්ස් බෑක් වුණේ. එතකොට අපි ආවට ගියාට මේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් යූස් කරන්නේ නැහැ. මේවට හැම එකටම රීසන් එකක් තියෙනවා. ඒකයි ගොඩක් වෙලාට මැක්‍රෝ ඉකොනොමික් ෆන්ඩමෙන්ටල්ස් වල තියෙන කන්ෆිඩන්ස් එක. ඒ වගේම මේ දේවල් යූස් කරගෙන අපිට හොඳ එන්ට්‍රි පොයින්ට්ස් ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයගලන්ට පේනවා ඉතින් මෙතන කන්සියුමර් ස්පෙන්ඩින්ග්ස් වල වැඩිවීමක් වෙලා තියෙනවා. ඒතකොට කන්සියුමර් ස්පෙන්ඩින්ග්ස් වැඩි වෙනවා කියන්නේ ඊළඟට කන්සියුමර් කොන්ෆිඩන්ස් එක ගොඩක් දුරට වැඩි වෙලා තමයි ඉන්නේ. ඔයගලන්ට බලන්න පුළුවන් මෙතන 63.9 වලට. ඒතකොට මෙන්න මේ data දැක්කහම ඔයගලන්ට තේරෙනවා ඒක මොකද්ද මේ රීසන් එක කියන එක. ඒ කියන්නේ මේගොල්ලන්ගේ ෆයිනෑන්ෂල් කන්ඩිෂන් එකේ පර්ෆෝමන්ස් එකත් එක්ක තමයි මෙන්න මේ ඉන්ඩිකේට් කරපු දේවල් මාකට් එකට ප්‍රයිස් වෙන්නේ. එතකොට මේක ගොඩක් වෙලාට මේ ෆයිනෑන්ෂල් කන්ඩිෂන් එක අඩු වුණොත් එතකොට මේකේ ඔපොසිට් දේ තමයි මාකට් එකට වෙන්නේ. එතකොට අපි එහෙමයි කම්පෙයාර් කරගන්න ඕනි මේ රිලීස් වෙන ඩේටාත් එක්ක. එතකොට ගත්තාම guys මෙන්න මේ ෆයිනෑන්ෂල් කන්ඩිෂන් කියන ටොපික් එක මොන ඉකොනොමි එක ගත්තත් ගොඩක් දුරට ඉම්පෝර්ටන්ට්. එතකොට ඕගලන්ට ඉස්සරහට මොන හරි රිලීස් වෙන ඩේටා එකත් එක්ක හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. එතකොට මම හිතනවා මේ වීඩියෝ ඕගලන්ට ගොඩක් යූස්ෆුල් වෙයි. එහෙනම් අපි තවත් කන්ටෙන්ට්ස් වලින් හම්බෙමු guys. ඕගලන්ට good luck. වීඩියෝ එක හොඳයි නම් share කරන්න. තව කෙනෙක්ට ඉගෙන ගන්න. ඒක ගොඩක්ම important fact එකක් වෙයි. එහෙනම් අපි market update එකකින් හම්බෙමු මේ සතියේ. මම Forex FX channel එකෙන් ලක්ෂිත.